ජනාධිපතිතුමාට බලයක් නැහැ නීති සම්පාදනය කරන්න. මොන කැලමල්ටද මේ පාර්ලිමේන්තුව? මුදල් ඇමතිවරයා එන්නෙත් නැහැ. ප්‍රශ්න වලට උත්තර දෙන්නෙත් නැහැ. එහෙනම් කාටද මේවා කියන්නේ? මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා පාර්ලිමේන්තුව නොසලකා කටයුතු කරන බවට අදත් විපක්ෂයෙන් චෝදනාවක් එල්ල වුණා. සේවා අංශයේ වැට් බදු සංශෝධනයකට අදාළ යෝජනාව අද පාර්ලිමේන්තුවේ විවාදයට ගත් අවස්ථාවෙත් මුදල් ඇමතිවරයා සභාවේ සිටියේ නැහැ. ඒකට කියන්නේ ෆයිනෑන්ෂල් වැට් එක. ඒ කියන්නේ බැංකු වලට ගහන වැට් එක. ඉතින් ඒක මුදල් කාර්ක සභාවෙන් අනුමත කළා තමයි මෙතනට ගෙනාවේ. නැතුව කිසි දෙයක් මෙතනට ගේන්න බෑ. මේ රටේ ප්‍රශ්නය ගැන මෙච්චර අර්බුද තියෙද්දි මෙච්චර ප්‍රශ්න අහන්න අවස්ථාවකට ගොනු වෙලා ඉඳද්දි ගරු සභාපතිවරයා අද එන්න කියලා තිබුණා නිවාඩ් කබ්‍රාල් මහ බැංකුවේ අධිපතිවරයාට සහ මුදල් මණ්ඩලයට. අද මොකද්ද මේ කට්ටිය කරේ? ආවේ නැහැ. 10:45ට ෆැක්ස් එකක් එවනවා. මම මේක සභාගත කරනවා. ෆැක්ස් එකකින් දන්නවනේ අපි එන්නේ නැහැ කියලා. එතකොට කවුද මෙතන ලොකු? මේ විවස්සාව මංගාව තියෙනවා. මේ විවස්සාව 148 කියනවා රාජ්‍ය මූල්‍ය පිළිබඳ සම්පූර්ණ පාලනය පාර්ලිමේන්තුව සතුව වන්නේය. එතකොට අපිට තැන් තැන් වල සමුළු කියලා වැඩක් නැහැ. මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් මේ පාර්ලිමේන්තුවේ විතරයි. ඒකෙන් තමයි මේ රටේ මේ ව්‍යවස්ථාවේ තියෙන්නේ. වෙන කොහෙවත් කරන්න බෑ. ජනාධිපතිතුමාට බලයක් නැහැ නීති සම්පාදනය කරන්න. වැඩි කරන්න තියෙනවා නම් බදු, අඩු කරන්න තියෙනවා නම් වියදම් මේක කරන්න පුළුවන් මේ පාර්ලිමේන්තුවේ විතරයි. පාර්ලිමේන්තුවේ මූල්‍ය මුදල් කාර්ක සභාවට අද නිවාඩ් කබ්‍රාල් සහ ඒ කණ්ඩායම නොපැමිණීම මේ පාර්ලිමේන්තුව සම්පූර්ණයෙන්ම හැලුවට ලක් කරලා තියෙනවා. එහෙම කරන්න අයිතියක් කාටවත් නැහැ. එහෙනම් මොන කෙහෙල් මලටද මේ පාර්ලිමේන්තුව? මුදල් ඇමතිවරයා එන්නෙත් නැහැ. ප්‍රශ්න වලට උත්තර දෙන්නෙත් නැහැ. එහෙනම් කාටද මේවා කියන්නේ? දැන් නොයෙකුත් කට්ටිය මේ නොයෙකුත් කතා කියනවා. ඉතාමත්ම කනගාටුවෙන් මම මේ කතාව කියන්නේ. දැන් අපිට ආරංචි වෙලා තියෙනවා රජයේ බැංකුවක් ඩිෆෝල්ට් වෙලා කරලා තියෙනවා කියලා අද උදේ. කරුණාකරලා වහාම මේක ගැන හොයලා බලන්න. මං කිව්වා බයිසෙල් ස්වොප් කරනවා. ඒ කියන්නේ අමනෝන්‍ය නීතියක් දාලා තිබ්බට රුපියල් 200ට වඩා ඩොලරේ විකුණන්න බෑ කියලා. බැංකුවලට 200ට වඩා කළු කඩෙන් ගන්න හැකියාවකුත් නැහැ. හැබැයි ඒ කට්ටියට ඩොලර් ඕනේ. ඒගොල්ලෝ මොකද කරේ? සමහර බැංකු රුපියල් 200ට ගත්තා මාස 3කින් රුපියල් 185ට එව්වා විකුණන්නම් කියන පොරොන්දුවෙන් ස්වොප් කරා. අපි 200ට ගන්නවා නම් 201ට හෝ 202ට තමයි අපි ඇග්‍රීමන්ට් එකට එන්නේ. හැබැයි මේ බැංකු කිව්වා 185ට විකුණනවා කියලා. අපි මෙතන මම ලොකු කතාවක් කරලා කිව්වා මේක ඉතාමත්ම අවදාන මුළු බැංකු පද්ධතියනේ කඩන් වැටෙන්න පුළුවන් කියලා. සත පහකට ගණන් ගත්තේ නැහැ. හැබැයි මේ වෙලා තියෙන කතාව ඇත්ත නම් මේක ව්‍යසනයක මුල. අද 185ට ගන්න බෑ ඩොලර්. අද ඩොලර් එක 285යි 290යි. ඒක එක ඩොලරයකට බැංකුවට රුපියල් 100ක පාඩුවක් තියෙනවා නම් කාගේ සල්ලිද මේ බැංකුවල තියෙන්නේ? මේ බැංකුවල තියෙන්නේ නිවාඩ් ගබ්‍රාල්ගේ සල්ලිද? බැංකුවේ සභාපතිගේ සල්ලිද? එහෙමත් නැත්නම් මේ වැඩ කරන මේ රටේ ජනතාවගේ සල්ලිද? රටේ ජනතාවගේ සල්ලි. ඒවට ප්‍රශ්න වලට උත්තර දෙන්න එන්නේ නැත්නම් කොහෙන්ද අපි මේවා අහන්නේ? කාටද මේවා කියන්නේ? කාටද කියන්නේ? පාර්ලිමේන්තුව මේ විදිහට හැල්ලු කරන්න පුළුවන්ද? අපිට මොකද්ද කරන්න කියන්නේ? අපිට මොකද්ද කරන්න කියන්නේ? අපිට ජනාධිපති මන්දිරේ සාකච්ඡා කරලා මේ ප්‍රශ්න විසඳන්න බෑ. I will stop. එතන ඒකන නෛතික වගකීමක් නැහැ. සර්වපාක්ෂික කමිටුවකට නෛතික වගකීමක් නැහැ. ඒක නිකන් කතා පෙට්ටියක්. නෛතික වගකීමක් තියෙන්නේ මේක ඇතුලේ. මේක ඇතුලේයි මේ ප්‍රශ්නෙට විසඳුම තියෙන්නේ ගරු සභාපතිතුමා. එතකොට මේ විදිහට කොහොමද පාර්ලිමේන්තුව හැල්ලු කරන්නේ? අපිට පක්ෂ විපක්ෂ ભેදයක් නැහැ ගරු මන්ත්‍රීතුමා. මේ අවස්ථාවේදී අද අපි මෙතන ඉන්න පුළුවන්, හෙට උතන ඉන්න පුළුවන්, ඕගොල්ලෝ හෙට මෙතන ඉන්න පුළුවන්. නමුත් මේ විවස්ථා දායකයට යම් කිසි බලයක් ආණ්ඩුක්‍රම විවස්ථාවෙන් දීලා තියෙනවා. සම්පූර්ණ මුදල් බලය තියෙන්නේ පාර්ලිමේන්තුවට. එතකොට මේ විදිහට පාර්ලිමේන්තුව හැල්ලු කරනවා නම් මේ ප්‍රශ්නට විසඳුමක් නැහැ. රට අගාධයටමයි යන්නේ. මේක බේරන්න බෑ. කොන්දක් තියෙන්න ඕනේ. ප්‍රශ්නකට උත්තරයක් දෙන්න ඕනේ. ඔව් මෙතන ඇවිල්ලා පැය ගාණක් නිකන් නිකරුණේ ඉඳන් ඉඳලා. නමුත් මේ වෙලේදී එතුමාට වැඩක් කරන්න තියෙන අවස්ථාව. එතුමා මේ වෙලේදී මේ ප්‍රශ්න වලට උත්තර හොයන්න ඕන ප්‍රධානම පුද්ගලයා. ඒ නිසා මෙතන ඇවිල්ලා කාලනාස්ති කරනට වඩා එතුමා අවශ්‍ය වෙලාවට ඇවිල්ලා අවශ්‍ය වෙලාවට අවශ්‍ය උත්තර ටික මේ පාර්ලිමේන්තුවට ලබා දෙනවා. අපි දන්නවා එතුමා ජනතාවට ආදරය කරන නායකයෙක්. දැන් මුදල් ඇමතිතුමා පාර්ලිමේන්තුවට එහෙම කාලනාස්ති කරනවා. මේ අතර අද පස්වරුවේ මුදල් අමාත්‍යවරයා පාර්ලිමේන්තුවට පැමිණියත් ප්‍රශ්නවලට පිළිතුරු දීම හෝ අදහස් දැක්වීමක් කළේ නැහැ. මේ අතර ආචාර්ය හර්ෂිත සිල්වා මන්ත්‍රීවරයාගේ ප්‍රකාශයෙන් පසුව නිවේදනයක් නිකුත් කරමින් මහ බැංකුව කියා සිටියේ බැංකු පද්ධතිය සම්බන්ධයෙන් සිදු කර ඇති යම් ප්‍රකාශයන් නිවැරදි නොවන බවයි. බැංකු පද්ධතිය ස්ථාවර බවටත් රාජ්‍ය බැංකු ආයතනවල මෙහෙයුම් කටයුතු සුමට ආකාරයෙන් සිදුවෙමින් පවතින බව තහවුරු කරන බව මහ බැංකුව නිවේදනය කළා.